Right. Good. Today lesson is this. How was? How was? කොහොමද කියන එක. verse එකෙන් දෙන්නේ අර අමුලයින් නැත් දෙන්නේ මේකද. past එකනේ. how was? ඒ කියන්නේ past event එකක් කොහොමද වුනේ කියලා. past event එකක්. ඔයා කරපු දෙයක්, ඔයාට තිබ්බ දෙයක් කියලා කියන යෙදිච්ච දෙයක්. ඒක කොහොමද කියලා තමයි අහන්නේ. how was? oh how were? oh how were? how was? oh how were? කොහොමද කියලා. කොහොමද කියන්නේ අතීතයේ වෙච්ච දෙයක් past එකේ වුණ දෙයක් කොහොමද කියලා අහනවා example මෙන්න මෙහෙම හරිද කොහොමද how how was how was the exam how was the exam විභාගේ කොහොමද අන්නේ විභාගෙ තිබ්බ දැන් අපි කියමුකෝ විභාගෙ තියලා ඉවර වෙලා එද්දි විභාගෙ තියෙනවා එක්සෑම් එක තියෙනවා තියලා එනවා එතකොට ආනවා how was the exam or how was your exam වාගේ විභාගෙ කොහොමද ලේසිද අමාරුද අම්මෝට හරි අපි යන්නේ කොහොමද විභාගෙ ටක් ගාලා අහනවනේ අම්මෝ ලයින් එකේ අහනවා කොහොමද විභාගෙ how was the exam කොහොමද විභාගෙ අන්න ඒ වගේ how was the exam how were our vacation කොහොමද නිවාඩුව our vacation කොහොමද නිවාඩුව how was the vacation කොහොමද නිවාඩුව අන්න ඒ වගේ තව how was the party how was the party how was the party party එක කොහොමද how was the party එක කොහොමද right how was the exhibition ප්‍රදර්ශනය කොහොමද how was the exhibition how was the exhibition කොහොමද exhibition එක ප්‍රදර්ශනය කොහොමද ඒ මානවා අර past එකේ මොනවා හරි අපි ගිහිල්ලා එනවා නම් බල්ලා හරි කරලා එතකොට ආනවා how was the exhibition මෙතන verse වෙන්නේ එකක් තියෙනවා were වෙනවා මෙතනින් එහා පැත්තට plural formation එකක් තියෙනවා how were your parents ඔයාගේ දෙමව්පියන්ට කොහොමද how were your parents එහෙම අහන්න පුළුවන් how was the election election එක කොහොමද ඡන්දේ දාලා හරි result එක ආවම පස්සේ හරි ආන්නේ අපි හරි අමුවට නිකන් hint එකක් වගේ යවන්නත් උන how was the election ඡන්දේ කොහොමද ඡන්දේ පවත්තලා ඉවරයි එතකොට ආනවා කොහොමද ඡන්දේ කොහොමද result එක වගේ තමයි නේ how was the result ප්‍රතිඵලය කොහොමද how was the result අන්න ඒ වගේ how was ඒකෙන් ආනවා plural formation එකක් එන්නේ අර මෙහා පැත්තට එනවා නම් බහුවචන ස්වරූපයක් එතකොට ඒකට how were your family members වගේ පවුලේ සමාජිකයන්ට කොහොමද how were your family members ගොඩාක් දුරට අමු ලයින් එකේ ඉන්න how was කියන ඔයාට කොහොමද කියලා තමයි අහන්නේ ගොඩාක් දුරට එතකොට අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ අමු ලයින් එකෙන් ප්‍රැක්ටිස් කරන්න how was the class how was the exam examination sorry අතාලේ how was the class පන්තිය කොහොමද පන්තියකට ගිහිල්ලා එනවා ඉංග්‍රීසි ක්ලාස් එකට ගිහිල්ලා එනවා එතකොට ආනවානේ how was the class පන්තිය කොහොමද එරනවා right අන්න ඒ වගේ තව ගන්න පුළුවන් how was the meeting එකකට ගිහිල්ලා එනවා රැස්වීමකට ගිහිල්ලා එනවා මොකක් හරි රැස්වීමකට ඡන්ද රැස්වීමකට හරි කියන්නේ how was the meeting එක කොහොමද අන්න ඒවා how was the vacation how was the meeting how was the party how was the exam how was the exhibition how was the class how was your exam ඔයාගේ එහෙමත් අදා ගන්න පුළුවන්
noun එක. How were your parents? ඔයාගේ දෙමාපියන්ට කොහොමද? How were your family members? පවුලේ සමාජිකයන්ට කොහොමද කියලා අහනවා. එතකොට verbs ගන්නේ singular form එකක් තියෙනවා. verb ගන්නේ plural form එකක් තියෙනවා. මේව තමයි අමු ලයින් එක හදාගන්නේ. අපිට නිතරම භාවිතා කරන ටිකක් තියෙනවනේ. අපි නිතරම කොහොමද කියලා. අන්න ඒ ටික ප්‍රැක්ටිස් කරා නම් ඊටර ටික හදාගන්න ලේසියි. නැත්නම් අපි නිතරම හම්බෙන ටික ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එතකොට තමයි ඇඩ් වෙන්නේ ටික ඇඩ් කරගෙන හදාගෙන යන්න පුළුවන්. How was the party යන්නේ. නිතරම කොහොමද party? How was the exam? කොහොමද විභාගය? අන්න ඒ වගේ. ඒ වගේ ටික ගන්න. How was the class? ඒ වගේ. එතකොට පුළුවන් වෙනවා මේක. දිගටම අමුවට ලයින් එක ගහගෙන යන්න පුළුවන් වෙනවා. How was? Oh, how were? Right. Bye for now.